සුබ දවසක් හැමෝටම. ඔන්න ඉතින් අදත් මම විදේච් ස්මාර්ට් කිචන් තුලින් ඔයාලට රසම රස ස්නැක් එකක් හදාගන්න විදිය අරගෙන තමයි ආවේ. අපි බලමු මේක කොහොමද හදාගන්නේ කියලා. හරිම රස ස්නැක් එකක්. මේ ස්නැක් එක හදන්න යන්නේ මං අලවරින්. මම මෙතන අරගෙන තියෙනවා අලගෙඩි 2ක්, පාන් පිටි ග්‍රෑම් 100ක්, ලුණු කුඩු ටිකක්, ගම්බිරිස් කුඩු ටිකක්, මිරිස් කුඩු ටිකක් අරන් තියෙනවා. බිත්තර 2ක් අරන් තියෙනවා. මම ඉස්සෙල්ලාම කරන්නේ හොඳට අලගෙඩි 2 සෝදලා මේ විදිහට පොත්ත ඉවත් කරගන්න එක. මේ විදිහට හොඳට පොත්ත ඉවත් කරගෙන මේ විදිහට පොඩි සිහින්න පෙති කපා ගන්න ඕනි. මේ ආකාරයට පැතිලි පෙති කපා ගන්න. අපිට මේ ග්‍රේටරෙන් පුළුවන් මේ විදිහට කපා ගන්න පෙති. ඒකල මේ අපි කපාගත්ත අලපෙති ටික හොඳට වතුරෙන් සෝද ගන්න ඕනි. මේ විදිහට හොඳට සෝදලා වතුර ටිකක් බේරෙන්න අපි පැත්තකින් අරන් තියා ගන්න ඕනේ. මම දැන් අලපෙති ටිකේ තෙත ටිකක් හිඳනකම් පැත්තකින් තියලා මම වෙනම පාන් පිටි මිශ්‍රණය හදා ගන්න තමයි මේ ලෑස්ති. මම වෙනම බෝල් එකකට පාන් පිටි ග්‍රෑම් 30ක් 35ක් විතර අරන් තියෙන මෙතන. මිරිස් කුඩු ටිකක්, ගම්බිරිස් කුඩු ටිකක් එකතු කර ගන්නවා. ලුණු කුඩු ටිකකුත් එකතු කර ගන්නවා. ඔයාලට මිරිස් ගම්බිරිස් කුඩු වල සැර වැඩියෙන් කන්න කැමති කෙනෙක් නම් ටිකක් වැඩි කරලා ගන්න පුළුවන්. මම දැන් මේ මිශ්‍රණයට කපාගත්ත අලපෙති ටික එකතු කර ගන්නවා. ඒකටම මම දැන් බිත්තර ගෙඩියක ප්‍රමාණයකුත් එකතු කරගත්තා. දැන් හොඳට මේ පිටි, බිත්තර, මිරිස් කුඩු, ගම්මිරිස් කුඩු හොඳට මේ අලපෙති වල තැවරෙනකන් මේ විදියට හොඳට මේක මිශ්‍ර කරගන්න ඕනේ. මේ මිශ්‍රණය අලපෙති වල දවටලා විනාඩි 5ක් විතර තියා ගන්නවා. එතකොට හොඳට මේක අලපෙති වලට උරා ගන්නවා. වහලා විනාඩි 5ක් විතර තියා ගන්නවා. මම දැන් ෆෑන් එකක් ලිපේ තියලා ෆෑන් එකට තෙල් ටිකක් එකතු කරනවා. තෙල් ටිකක් වැඩියෙන් එකතු කර ගන්න ඕනේ. මොකද මේක හොඳට තෙලේ ගැඹුරු තෙලේ බැදෙන්න ඕනේ. මම දැන් මේ අලපෙති ටික තෙලේ බැද ගන්නවා. මේ විදිහට අපි දෙපැත්ත හරවලා හොඳට රන්වන් පැහැවෙනකම් බැද ගන්න ඕනේ. මේක සාමාන්‍යයෙන් ගින්දර පොඩක් අඩු කරලා තමයි බැද ගන්න ඕනේ. මේ විදිහට හොඳට දෙපැත්ත හරව හොඳට අලපෙති ටික බැද ගන්න ඕනේ. මම මේ අලපෙති වල පාන් පිටි දවට ගත්තේ මේක පාන් පිටි දවටලා බැදගත්තාම මේ හරිම ක්‍රිස්පි ගතියක් තියෙනවා. ඒ වගේම ලස්සන පාටකුත් තියෙනවා. මම දැන් මේ බැදගත්ත ටික අයින් කර ගන්නවා. දැන් අපි ඉතිරි ටිකත් මේ විදිහට බැදගමු. ඔයාලට මේක හරිම ලේසියෙන් ඉක්මනට හදාගන්න පුළුවන් ස්නැක් එකක්. ඔයාලත් ඉතින් හදලා බලන්න මේ වගේ. ඔයාලට මේක හදාගෙන ඕනනම්
සතියක් විතර කාලයක් තියාගන්න පුළුවන්. හොඳට බෝතලයකට වගේ දාලා වහලා හුලං වදින්න නැති වෙන විදිහට තියාගත්තොත් සතියක විතර කාලයක් තියාගෙන අපිට කන්න පුළුවන්. ඉතින් ඔයාලත් හදලා මේකේ රස බලන්න රස කොහොමද කියලා. ඒ වගේම ලයික් එකක් කමෙන්ට් එකක් දාන්න අමතක කරන්න එපා. මේ වීඩියෝ එක ෂෙයා කරන්නත් අමතක කරන්න එපා. ඒ වගේම අපේ channel එක subscribe කරන්න. මෙවැනි අලුත් වීඩියෝ එකකින් නැවත හමු වෙනතුරු ඔබට සුබ දවසක්.